නිපුණතාවය 4 විවිධ ව්‍යාපාර සංවිධාන වර්ග හා ඒවා විධිමත්ව ආරම්භ කර පවත්වාගෙන යාමේ අවශ්‍යතාවය තහවුරු කරයි. ඒ යටතේ නිපුණතා මට්ටම් 4 5 සම්පකාර ව්‍යාපාරයේ සුවිශේෂී ලක්ෂණ විමසමින් එහි ප්‍රවණතා විශ්ලේෂණය කරයි. මේ ඉගෙනුම් ඵල සම්පකාර ව්‍යාපාර අර්ථ දක්වයි. සම්පකාර ව්‍යාපාරයේ සුවිශේෂී ලක්ෂණ ලෑස්තිගත කරයි. සම්පකාර ප්‍රතිපත්ති අනාවරණය කරයි. සම්පකාර ව්‍යාපාරයේ වාසිය සීමා ලෑස්තිගත කරයි. සම්පකාර සමිතියක් ලියාපදිංචි කිරීමේ ක්‍රියාපටිපාටි පැහැදිලි කරයි. සම්පකාර ව්‍යාපාරයේ ප්‍රවණතා ලෑස්තිගත කරයි. සම්පකාර ව්‍යාපාරයේ උන්නතිය සඳහා යෝජනා ඉදිරිපත් කරයි. එමනම් අපි අද සාකච්ඡාවට ලක් කරනවා සම්පකාර ව්‍යාපාරයේ සම්බන්ධව. දැන් සම්පකාර ව්‍යාපාරය අපි ඉතිහාසය සැලකිල්ලට ගත්තොත් එහෙම සම්පකාර ව්‍යාපාරයේ ආරම්භය සාමාන්‍යයෙන් වසර 100කට වඩා දිව යනවා. 19 වන සියවසේ තමයි ආරම්භ වුණේ. විශේෂයෙන්ම 1761 දී ස්කොට්ලන්තයේ පෙන්වික්කි ඉරදිවියන්නන්ගේ සම්පකාර සමිතියක් තිබූ බවට ඓතිහාසික තොරතුරු ඇතත් නූතන මාදිලි සම්පකාරය ආරම්භ වුණේ 1844 පමණ වෙනවා. දැන් මේ සම්පකාර සමිතිය ගැන අපි කතා කරනකොට මේක එංගලන්තයේ මැන්චෙස්ටර් ප්‍රාන්තයේ රොස්ඩේල් කියන ගම්මානයෙන් තමයි මුල්ම සම්පකාර සමිතිය ආරම්භ වුණේ. 1844 දෙසැම්බර් 31. දැන් මෙහි පසුබිම අපි ගත්තොත් එහෙම 18 වන සියවස 19 වන සියවසේ අගභාගයේ ඒ කියන්නේ අපි දන්නවා කාර්මික විප්ලවය ඇති වූ සමග ගෘහස්ථෝ පැවති කර්මාන්ත කම්මල් භූමියක් තුල ශ්‍රමයේ ඒකරාශී කරලා කර්මාන්ත කටයුතු කරන්න පටන් ගත්තා. ඒකට අපි කියන්නේ කම්මල් ක්‍රමය. කාර්මික විප්ලවයත් එක්ක සිද්ධ වුණේ. ඒතර අර ගෘහ කර්මාන්ත කරපු අය ඒ ගෘහ කර්මාන්ත වැහිලා ගිහිල්ලා කර්මාන්ත ශාලාවල තමන්ගේ ශ්‍රමය විකුණන්න පටන් ගත්තා. මෙතනදී පන්ති දෙකක් බිහි වුණා. කර්මාන්ත ශාලා හිමි ධනපති පන්තියක් සහ කර්මාන්ත ශාලාවල ශ්‍රමය විකුණන කම්කරු පන්තියක්. එතකොට මේ කම්කරුවෝ ධනපති පන්තියේ කර්මාන්තවල වැඩ කරේ වැටුපක් ලැබුවා. ඒ වගේම ඒගොල්ලොන්ගේ පාරිභෝගික ද්‍රව්‍ය එදිනදා ජීවිතයට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මේ කම්මල් හිමියන්ගෙම වෙළඳසැල් වලින් තමයි මිලදී ගත්තේ. සමහර විට ණයට ගත්තේ. ඒ ණය ගෙවලා දාන්න වැටුපත් ප්‍රමාණවත් උනේ නැහැ. ඒ හින්දා ඒගොල්ලොන්ගේ තත්වය අන්ත දිලිඳු දුගී තත්වයට පත් වෙලා තිබ්බා. ජීවිත මට්ටම ඉතාම පහළ තත්වයක තිබ්බේ. විශාල ගැටලු රාශියකට ඒගොල්ලෝ මුහුණ දුන්නා. ඉතින් මේක හඳුනාගත්තු එංගලන්තයේ මැන්චෙස්ටර් ප්‍රාන්තයේ රොස්ඩේල් කියන ගම්මානයේ කම්කරුවෝ 28 දෙනෙක් එකතු වෙලා. ඒකට ඉස්සලා මුල්ුණේ කම්කරුවෝ 10 දෙනයි, රිදිවියන කම්කරුවෝ 10 දෙනයි, තවත් පිරිසක් සමග 28 දෙනෙක් එකතු වෙලා තමයි මුල්ම රොස්ඩේල් වල පුරෝගාමීන්ගේ සම්පකාර සමිතිය ආරම්භ කළේ. එතකොට ඒ කම්කරුවෝ 28 දෙනා රම් පවුම් බැගින් දාලා පවුම් 28ක ප්‍රාග්ධනයක් උදවලා තමයි මේක ආරම්භ කළේ. මේගොල්ලෝ කරේ ඊටාම අඩු මිලට පාරිභෝගික ද්‍රව්‍ය ගෙනල්ලා තමන්ගේ සමාජිකයන් අතර සාධාරණ මිලකට බෙදා ගන්න. සාධාරණ මිලකට බෙදා හැරියා. මේගොල්ලෝ තමන්ගේ සමාජිකයන්ට ඊටාම අඩු ලාභය තමයි දුන්නේ. පාරිභෝගික ද්‍රව්‍ය එදිනදා අවශ්‍ය වෙන පාරිභෝගික ද්‍රව්‍ය. ඊට පස්සේ මේගොල්ලන්ට පුළුවන් වුණා මේ සමිතිය දිනු කරගෙන ඒ පාරිභෝගික ද්‍රව්‍ය නිෂ්පාදනයට අත ගහන්න. ඊට පස්සේ තමන්ගේ සමාජිකයන්ගේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සම්බන්ධයෙන් ඒ සුබ සාධන කටයුතු
කරන්න පවා මේගොල්ලන්ට පුළුවන් වුණා මේ සමිතිය හරහා සම්පකාර සමිතිය හරහා. මේක තමයි එතකොට මම කිව්වේ විධිමත් විදියට ආරම්භ වුණු 1844 දෙසැම්බර් 31 ආරම්භ වුණු රොස්ඩේල් වල පුරෝගාමීන්ගේ සම්පකාර සමිතිය. ඒතර මේ ආරම්භ කළේ දිලිඳු කම්කරුවන් අතරින් පාරිභෝගික ද්‍රව්‍ය සමිති. පාරිභෝගික සමිතිය ආරම්භ කළේ. පාරිභෝගික ද්‍රව්‍ය තමයි බෙදා හැරියේ මේ සමිති මේ වර්ගයේ සමිති 1500ක් විතර එංගලන්තේ පුරා ඉන්පසුව ව්‍යාප්ත වුණා. දැන් අපි ඊළඟට කතා කළොත් එහෙම ජර්මනි මෙතන පන්ති දෙකක් බිහි වෙලා හිටියා. ඉඩම් හිමි වැවලි ඉඩම් හිමි ධනපති පන්තියකුයි ඉතා දිලිදු ගොවි පන්තියකුයි නිර්මාණය වෙලා තිබ්බා. දැන් අර ධනපතියන්ගේ ඉඩම් වල අඳේට තමයි වැඩ කරන්නේ. ඊළඟට පාරිභෝගික ද්‍රව්‍ය මිලට ගත්තෙත් ඒ ධනපති පන්ති සතුව පවතින වෙළඳසැල් වලින් අසන්න අරගෙන අඳයයි ණයයි බේරුවාම කඩවල වලට තියෙන ණය බේරුවාම මේගොල්ලන්ට ඉතුරුණු දෙයක් නැහැ. මේගොල්ලෝ මේ ගොවීන්ගේ තත්ත්වය ඊටාම දිලිඳු අන්ත දුගී දුප්පත් පත්තරේ පත්ලා හිටියේ. මේක තේරුම් ගත්තු ජර්මනියේ පෙඩ්රික් විලියම් රැපේසන් මෙයා තමයි ණය දෙන සම්පකාර සමිතිය ව්‍යාපාර පිය හැටියට පිළිගන්නේ. මේක එකතු වෙලා මේ දිලිඳු ගොවීන් එකතු කරගෙන හැදුවා ණය දෙන සම්පකාර සමිති. ණය දෙන සම්පකාර සමිති. එතකොට ලෝකයේ සම්පකාර ව්‍යාපාරය ආරම්භ වුණේ මේ විදිහට. එතකොට මේක යටතේජිත ආණ්ඩුව විසින් ඒ පාලකයන් විසින් ඉන්දියාවට හඳුන්වා දීලා සම්පකාර ක්‍රමය හඳුන්වා දීලා තිබුණා. 1906 ශ්‍රී ලංකාවට මේ සම්පකාර ක්‍රමය හඳුන්වා දෙන්න කෝපරේට් කොමිසම කියලා කොමිසමක් දාලා ලංකාවට මේ සම්පකාර ක්‍රමය හඳුන්වා දෙන්න නියම කරා. නමුත් ලංකාවට මේ සම්පකාර ව්‍යාපාරය හඳුන්වා දෙන එක එච්චර ගැටලුවක් වුණේ නැහැ. මොකද මේ සම්පකාර ව්‍යාපාරයේ මූලික හරය තමයි එක සමටත් සම එකාටත් ඒ කියන්නේ අන්‍යෝන්‍ය සුහදත්වය සහයෝගයෙන් වැඩ කරන එක. ඒක නිසා ඒ මිනිසුන් තුල තිබ්බා එකමුතුකම එක්සත්කම කියන හැඟීම. මොකද ඒ අතීතයේ අපේ සංස්කෘතිය තුල අපි වැඩ කරනකොට කුලී ක්‍රමයට නෙමෙයි වැඩ කරේ අත්තම් ක්‍රමයට කයිය සියලු දෙනාම එකට එකතු වෙලා සමූහයක් විදිහට තමයි වැඩ කරේ. ඒකට මිනිස්සු තුල මේ සම්පකාර හැඟීම තිබ්බා. එහෙනම් ලංකාවට සම්පකාර ව්‍යාපාරය හඳුන්වා දෙන එක එච්චර ගැටලුවක් වුණේ නැහැ. මේ නිසා 1906 මුල්ම සම්පකාර සමිතිය මහනුවර තෙල්දෙණි සම්පකාර සමිතිය ආරම්භ කළා. විධිමත් සම්පකාර සමිතිය ආරම්භ කළේ 1911 අංක 7 දරන සම්පකාර සමිතිය ආඥා පනත යටතේ. ලියාපදිංචි කළ මුල්ම සම්පකාර සමිතිය 1912 වර්ෂයේ දකුණු පළාතේ වැල්ලබඩපත්තු ඉක්කඩුව ප්‍රදේශයේ වැල්ලබඩ සීමා රහිත වැල්ලබඩපත්තු ණය දෙන සම්පකාර සමිතිය තමයි ලංකාවේ මුල්ම සම්පකාර සමිතිය. ඒතර ඒ විදිහට තමයි ලෝකේ සහ ලංකාවට සම්පකාර ව්‍යාපාරය හඳුන්වා දුන්නේ. ජාත්‍යන්තර සම්පකාර සංවිධානය. ජාත්‍යන්තර සම්පකාර සංවිධානය සම්පකාර ව්‍යාපාරයේ මෙන්න මේ විදිහට නිර්වචනය කරලා තියෙනවා. අපි ඉස්සෙල්ලා ඒක ලියාගමු මෙතන. සිය ආර්ථික සමාජීය හා සිය ආර්ථික සමාජීය හා සංස්කෘතිමය අවශ්‍යතා අපේක්ෂා සංස්කෘතිමය අවශ්‍යතා හා අපේක්ෂා අවශ්‍යතා අපේක්ෂා ඉටු කර ගැනීම උදෙසා ස්වේච්ඡාවෙන් එක්සත්
ස්වේච්ඡාවෙන් එක්සත් වූ පුද්ගලයන්ගේ ස්වාධීන සංගමයක් මෙන්ම සාමූහික අයිතිය සහිත ප්‍රජාතන්ත්‍රවාදී ලෙස පාලනය වන ව්‍යාපාරයක්. එතකොට ඒ විදිහට තමයි අර්ථ දක්වන්නේ. සිය ආර්ථික, සමාජීය හා සංස්කෘතිමය අවශ්‍යතා හා අපේක්ෂා ඉටු කර ගැනීම උදෙසා ස්වේච්ඡාවෙන් එක්සත් වූ පුද්ගලයන්ගේ ස්වාධීන සංගමයක් මෙන්ම සාමූහික අයිතිය යටතේ ප්‍රජාතන්ත්‍රවාදී ලෙස පාලනය වන ව්‍යාපාරයක් තමයි සම්පකාර ව්‍යාපාරය අපිට හඳුන්වන්න පුළුවන්. එහෙම තමයි ජාත්‍යන්තර සම්පකාර සංවිධානය සම්පකාර ව්‍යාපාරය නිර්වචනය කරලා තියෙන්නේ. එතකොට අපි මෙතන උදාහරණ තුනක් ලියමු සම්පකාර සමිති වලට. සීමා සහිත පොල්පිටිගම විවිධ සේවා සම්පකාර සමිතිය. සීමා සහිත පේෂකාර්මිකයන්ගේ සම්පකාර සමිතිය. සීමා සහිත දීවරයන්ගේ සම්පකාර සමිතිය. ඒ විදිහට අපිට සම්පකාර සමිති කීපයක් මෙතන ඔබ ප්‍රදේශයේ තියෙන සම්පකාර සමිති කීපයක් ලියන්න විවිධ ශාස්ත්‍ර වලට අයත් සම්පකාර සමිති තියෙනවා. එතකොට සම්පකාර ව්‍යාපාරය තුල වැඩ කරන සහ එහි සේවාව ප්‍රයෝජන ගන්නා පුද්ගලයන්ගේ සමාජිකත්වයේ දරනවා. ඔවුන් සමානව සම්පකාර ව්‍යාපාරයේ අයිතිය දරනවා. එතකොට මේක ප්‍රජාතන්ත්‍රවාදී ලෙස පාලනය වෙන්නේ. සම්පකාරය සමාගමෙන්ම කොටස්කරුවන්ට ලාභාංශ ගෙවන්නේ. නමුත් සමිතියේ කටයුතු වලට දායක වන ප්‍රමාණය මත දීමනාවක් අනුග්‍රහකත්ව දීමනක් ඒගොල්ලන්ට බෙදලා දෙනවා. මෙතන හදාගන්න ගොවීන් නෙමෙයි කම්කරුවන් 28 දෙනෙක් එකතු වෙලා රම්පා මුදා ගාන දාලා තමයි මේක ආරම්භ කළේ. ඊළඟට සම්පකාරයේ සාර ධර්ම සහ වටිනාකම් කීපයක් මත තමයි පදනම් වෙලා තියෙන ආරම්භ වෙලා තියෙන්නේ. මේ සාර ධර්ම විවෘත බව, අංක බව, සමාජ වගකීම අන්නන ගැන සැලකිලිමත් වීම, වටිනාකම් තමයි ස්වයං උපකාරණය, ස්වයං උපකාරය, ස්වයං වගකීම්, ප්‍රජාතන්ත්‍රවාදී බව සමානතාවය. එතකොට මේ සාර ධර්ම හා වටිනාකම් මත තමයි සම්පකාර ව්‍යාපාරයේ ගොඩනැගිලා තියෙන්නේ. වටිනාකම් හරි. එතකොට සම්පකාර ව්‍යාපාරයේ සුවිශේෂී ලක්ෂණ අපි මෙතන සුවිශේෂී ලක්ෂණ කීපයක් සාකච්ඡා කරමු. හරි. එතකොට පළවෙනි එක තමයි ස්වාධීන සංගමයක්. ස්වාධීන සංගමයක් කියන්නේ මේක රාජ්‍ය අංශයට නෙමෙයි පෞද්ගලික අංශයට අයත් ඒ ස්වේච්ඡාවෙන් සහභාගී වෙන පුද්ගලයන් එකතු වෙලා තමයි පිටවාගෙන තියෙන්නේ. ස්වාධීන සංවිධානයක් පෞද්ගලික අංශයේ ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරයක්. ස්වේච්ඡාවෙන් එක්ක පුද්ගල සමූහයක් තියෙනවා. 10ට වැඩි සංඛ්‍යාවක් විතර මේ ස්වේච්ඡ සංවිධානයක් හදා ගන්න පුළුවන්. සම්පකාර ව්‍යාපාරයෙන් ස්වේච්ඡාවෙන් එක්ක පුද්ගලයන් සමූහයක් ඉන්නවා. ඊළඟට සමාජිකයන්ගේ සාමූහික අයිතිය. සමාජිකයන් තමයි මේක අයිති හිමි වෙන්නේ. පොදු අවශ්‍යතා හා අපේක්ෂා වලින් යුක්තයි. මේක පෞද්ගලික අපේක්ෂා නෙමෙයි තියෙන්නේ. මේකේ ඒ සමූහයේ කණ්ඩායමේ අපේක්ෂා තමයි තියෙන්නේ. ඊළඟට කොටස් වල අගය නොවෙනස්ව පැවතීම. වෙනස් නොවි පැවතීම. කොටසක අගය සාමාන්‍ය රුපියල් 100යි. ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් සහිත ව්‍යාපාරයක්. දැන් මේක මම පැහැදිලි කළොත් එහෙම ප්‍රජාතන්ත්‍රවාදී පාලනය කියලා කියන්නේ දැන් ඔබේ ගම් ප්‍රදේශයේ සම්පකාර සමිතියක් තියෙනවා. ඊට පස්සේ ග්‍රාමීණධාරී වසමක් වූ වසම් කීපයක් තුළ ඒක සම්පකාර සමිතියක්. ඒ වගේ ප්‍රාසීලකම් කොට්ටාසයක් තුළ තියෙන ග්‍රාමීණධාරී වසම් කීපයකට අයත් ග්‍රාමීණ වසම් රාශියක් තියෙනවා. ඒ වලට අයත් සම්පකාර සමිති මහසභාව වශයෙන් ප්‍රාසීලකම් බල ප්‍රදේශයක් තුළ සමිතියක් හදා ගන්නවා. දැන්
ගමේ තියෙන සම්පකාර ප්‍රාදේශිකයේ කාර්ක සභාවට ඒ පාලනය කරන්න සමාජිකයන් තෝරගන්නේ ඒ ගම් ප්‍රදේශයේ ඉන්න සමාජිකයන්ගේ ඡන්දේ කාර්ක සභාව පත් කරගන්නවා. ඒ එවැනි ගම් ප්‍රදේශ වලින් සහභාගී මේ පත් කරගන්න කාරක සභිකයන් මහ සභාවට එකතු වෙලා එතනින්දි තමයි මේ මහ සභාව රැස් වෙලා තමයි ප්‍රාසේලිකම් බල ප්‍රදේශයේ තුල සම්පකාර ව්‍යාපාරය පවත්වාගෙන යන්න අධ්‍යක්ෂ මණ්ඩලය සහ අනිකුත් සභාපති ඒ තනතුරු වලට පත් කරගන්න. එතකොට ප්‍රජාතන්ත්‍රවාදී පාලනය කියන්නේ මේ සමාජික ඡන්දයෙන් තමයි මේ හැම එකක්ම වෙන්නේ. ඒ වැඩි කැමැත්තෙන් ඒ අවශ්‍ය පාලන කටයුතු කරන්න අවශ්‍ය කාරක සභාව සහ අධ්‍යක්ෂ මණ්ඩලය තෝරා ගන්නවා. ඊළඟට එක් සමාජිකයෙකුට එක් ඡන්දයක් පමණක් හිමි වීම. දැන් අපි මීට පෙර කතා කරපු සීමා සහිත පොත් සමාගම් වල ඒ සමාගමේ ඡන්ද ඒ සමාගමේ කොටස් වැඩිපුර ගත්තොත් වැඩි ඡන්ද බලයක් හිමි වෙනවා. දැන් මම උදාහරණයක් කිව්වා සිංහසී ලංකා සමාගමේ ධම්මික පෙරේරා මහතා විසින් ධනවත් අපේ රටේ අංකිකේ ව්‍යාපාරිකයා ධනවතා 66ක් ගත්තාම සිංහසී ලංකා සමාගමේ ඡන්ද බලය 66යි. හැබැයි මෙහිදී සමානාත්මතාවය කියන මූලධර්මය ආරක්ෂා කරමින් එක සමාජිකයෙකුට කොච්චර කොටස් ප්‍රමාණයක් ගත්තත් එක ඡන්දයක් හිමි වෙන්නේ. එහෙනම් මේකේ විශේෂත්වය එක් සමාජිකයෙකුට එක් ඡන්දයක් පමණයි හිමි වෙන්නේ. ඊළඟට උපේන අතිරික්තය සමාජිකයා සමිතිය සමග කළ ගනුදෙනු වල වටිනාකම අනුව සමාජිකයන්ට ලබා දීම. එතකොට සමිතියේ සමාජිකයා සමිතියත් එක්ක කරන ගනුදෙනු වල වටිනාකමක් තමයි එයාට ලාභ ලැබෙන්නේ. එතකොට වැඩියෙන් ගනුදෙනු කරොත් වැඩි ප්‍රතිලාභයක්, අඩුවෙන් ගනුදෙනු කරොත් අඩු ප්‍රතිලාභයක්. මේ ගෙවන ප්‍රතිලාභයට අපි කියන්නේ අනුග්‍රාහක ප්‍රතිගිවීම කියලා. මේක ලියා ගන්නකොට මෙතන වරහන් ඇතුළේ ලියා ගන්න පුළුවන් අනුග්‍රාහක ප්‍රතිගිවීම කියලා. ඊළඟට අපි දන්නවා මේ ව්‍යාපාර සංවිධාන විශේෂය ලාභය මූලික අරමුණු කරගෙන නෙමෙයි ස්ථාපනය කරලා තියෙන්නේ. දැන් ඊළඟට අපි බලමු මේ සම්පකාර සමිතියක මූලික ලක්ෂණ. සම්පකාර සමිතියක මූලික ලක්ෂණ. පළවෙනි ලක්ෂණය අපි මේ ශීර්ෂ අර්ථයේ ලක්ෂණ හැම ව්‍යාපාර සංවිධානයකම කතා කරනවා. අයිතිය එහෙම නැත්නම් සමාජිකත්වය. දැන් අයිතිය කොටස් හිමියන් එහෙම නැත්නම් සමාජිකයන් සතුයි. අයිතිකරුවන්ම තමයි ගනුදෙනු කරුවන්. ඒකයි මේකේ විශේෂය. ඒ වගේම සමාජිකයෝ 10 දෙනෙක්, පුද්ගලයෝ 10 දෙනෙක් එකතු වෙලා සම්පකාර සමිතියක් පිටව ගන්න පුළුවන් උපරිමයේ සීමාවක් නැහැ. එහෙනම් මෙතන ලියන්න කොටස් හිමියන් නැතොත් සමාජිකයන් සතුයි. අයිතිය කොටස් හිමියන් නැතොත් සමාජිකයන් සතුයි. මෙතන ලියනවා උඩින් ලියන්න කොටස් හිමියන් නැතොත් සමාජිකයන් සතුයි. අයිතිකරුවන්ම ගනුදෙනු කරුවන් වේ. අයිතිකරුවන්ම ගනුදෙනු කරුවන් වේ. අවම සමාජික සංඛ්‍යාව 10යි උපරිමයේ සීමාවක් නැහැ. කොටස් හිමියන් නැතොත් සමාජිකයන් සතුයි අයිතිය. අයිතිකරුවන්ම ගනුදෙනු කරුවන් වේ. අවම සමාජික සංඛ්‍යාව 10යි උපරිමයේ සීමාවක් නැහැ. ඊළඟට ප්‍රාග්ධනය කොටස් හිමියන්ට සමාජිකයන්ට කොටස් විකිණීමෙන් තමයි ප්‍රාග්ධනය රැස් කරගන්නේ. කොටසක වටිනාකම 100යි. මෙතන ලියන්නේ මේව. සමාජිකයන්ට කොටස් විකිණීමෙන් ප්‍රාග්ධනය රැස් කරගනි. සමාජිකයන්ට කොටස් නිකුත් කිරීමෙන් ප්‍රාග්ධනය රැස් කරගනි. කොටසක වටිනාකම රුපියල් 100යි. කළමනාකරණය හා පරිපාලනය. කළමනාකරණය හා පරිපාලනය මහ සභා රැස්වීමේදී පත් කරගන්න අධ්‍යක්ෂ මණ්ඩලයක් මගින්. මහ සභා රැස්වීමේදී පත් කරගන්න අධ්‍යක්ෂ මණ්ඩලයක් මගින්. අවම අධ්‍යක්ෂකවරු 7 දෙනෙක්ව සිටිය යුතුයි. අවම අධ්‍යක්ෂ සංඛ්‍යාව 7යි. මහ සභා රැස්වීමේදී පත් කරගන්න අධ්‍යක්ෂ මණ්ඩලයක් මගින් ඒ අවම අධ්‍යක්ෂකවරු 7ක්වත් ඉන්න ඕනේ. අවම අධ්‍යක්ෂ සංඛ්‍යාව 7ක්. ඊට වැඩියෙන් ඉන්න ඕනේ. ඒතකොට අවම 7යි. ඊළඟට පාලනය
එකක් තමයි සමාජිකයන්ගේ පාලනය. මොකද මාස 12 රැස්වීම් වල යෝජනා සම්මත කරගෙන පාලන කටයුතු කරන්න පුළුවන්. එතකොට මෙතන ලියන්න සමාජිකයන්ගේ පාලනය. ඊළඟට මේ සම්පකාර පාලනය වෙනවා, අධීක්ෂණය වෙනවා සම්පකාර සංවර්ධන කොමසාරිස්. එතකොට දෙවෙනි එක ලියන්න සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවේ පාලනය. සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවේ පාලනය. ඊළඟට වගකීම සාමාන්‍යයෙන් සීමිතයි. නමුත් ණය දෙන සම්පකාර සමිතිවල වගකීම අසීමිතයි. එහෙනම් මෙතන ලියන්න වගකීම සීමිතයි. එහෙත් ඇතැම් සම්පකාර සමිතිවල වගකීම අසීමිත වේ. එහෙත් ඇතැම් සම්පකාර සමිතිවල වගකීම අසීමිත වේ. ඊළඟට ලියන්න නෛතික පුද්ගල භාවයක් ඇත. නීති ඉදිරියේ පුද්ගලයෙක්, ඒ කියන්නේ නීතිමය කටයුතු, ව්‍යාපාර කටයුතු, ව්‍යාපාර නමින් කරන්න පුළුවන්, සම්පකාරය නමින් කරන්න පුළුවන්. නීතිමය පුද්ගල භාවයක් ඇත. සම්පකාර සමිතිය නමින් ක්‍රියා කරන්න පුළුවන්. ඊළඟට ලියාපදිංචි අනිවාර්ය වේ. ලියාපදිංචි අනිවාර්ය වේ. 1972 ද ලියන්න අනිවාර්ය වේ. 1972 අංක 5 දරන සම්පකාර සමිති පනත සහ 1972 අංක 5 දරන සම්පකාර සමිති පනත සහ 1992 අංක 11 දරන සම්පකාර සමිති සංශෝධන පනතට අනුව අංක 11 දරන සම්පකාර සමිති සංශෝධන පනතට අනුව ලියාපදිංචි කිරීම අනිවාර්යයි. ලියාපදිංචි කිරීමේ ක්‍රියාපටිපාටි මම කතා කරනවා. ඊළඟට අතිරික්ත බෙදීම. සමිතියේ සමාජිකයා සමිතියත් එක්ක ගනුදෙනු කළ ප්‍රමාණයේ වටිනාකමක් තමයි අතිරික්ත ලාභය බෙදා හරින්න. එතකොට මෙහෙම ලියන්න සමිතියේ සමාජිකයා සමිතියත් සමග කළ ගනුදෙනු වල වටිනාකමේ ප්‍රමාණය මත අතිරික්ත බෙදන්න. සමිතියේ සමාජිකයා සම්පකාර සමිතියේ සමාජිකයා සමිතිය සමග ගනුදෙනු කළ වටිනාකම මත අතිරික්තය බෙදා හරි. අතිරික්තය බෙදා හරි. මේට අපි කියනවා අනුග්‍රහක ප්‍රතිගැනීම කියලා. ඊළඟට බදු ගෙවන්නේ සමිතිය නමින්. බදු ගෙවන්නේ සම්පකාර සමිතිය නමින්. ප්‍රයත්න අඛණ්ඩයි. ප්‍රයත්න අඛණ්ඩයි. සමාජිකගේ මරණය, බුන්නත්භාවය, උත්පලභාවය මත මේක වැහිලා යන්නේ නැහැ. ගිණුම් තැබීම හා විගණනය අනිවාර්ය වේ. ගිණුම් තැබීම හා විගණනය අනිවාර්ය වේ. එහෙම ලියලා සම්පකාර සඳහා විශේෂිත ගිණුම් තැබීමක් සිදුවේ. සම්පකාර සඳහා විශේෂිත ගිණුම් තැබීමක් සිදුවේ කියලා ලියන්න. සම්පකාර සඳහා විශේෂිත ගිණුම් තැබීමක් සිදුවේ. ඒ කියන්නේ සාමාන්‍ය අපි මේ උපහාදාරණ ගිණුම් දැනගෙන සම්පකාර සමිතිය ගිණුම් තියන්න බෑ. සම්පකාර සමිතිය වලටම ආවේනික වෙච්චි ගිණුම් තැබීම ක්‍රමයක් තමයි තියෙන්නේ. ඒක අපි ඉගෙන ගන්න ගිණුම් තැබීම ක්‍රමය නොවේ. ඊළඟට විසුරුවා හැරීම. විසුරුවා හැරීම ලියන්න පළවෙනි එක ස්වේච්ඡාවෙන්. ඒ කියන්නේ පළවෙනි එක ස්වේච්ඡාවෙන්, ඒ කියන්නේ සමාජික කැමැත්තෙන් විසුරුවා හැරෙන්න පුළුවන්. දෙවෙනි එක සම්පකාර සංවර්ධන කුමසාරිස් මගින්. ස්වේච්ඡාවෙන් හෝ සම්පකාර සංවර්ධන කුමසාරිස් මගින් විසුරුවා හැරීම නැත්නම් ඈවර කිරීම කරන්න පුළුවන්. දැන් මේවා තමයි සම්පකාර සමිතියක දකින්න ලැබෙන විශේෂිත ලක්ෂණ. හරි, ඊළඟට අපි බලමු මේ සම්පකාර ව්‍යාපාරයේ මෙන්න මේ ප්‍රතිපත්ති රාමුවක් මත තමයි මේ සම්පකාර ව්‍යාපාරය කරගෙන යන්නේ. මම ඔබට පැහැදිලි කරා 1844 ඉස්සෙල්ලාම ආරම්භ කරපු එංගලන්තයේ රොච්ඩේල්හි පුද්ගලයන් 28 දෙනෙක් එකතු වෙලා ආරම්භ කරපු
රොස්ඩේල් පුරෝගාමින්ගේ සම්පකාර සමිතිය ඒගොල්ලෝ ඒ සම්පකාර සමිතිය හැදුවේ සම්පකාර ප්‍රතිපත්ති කීපයක් මත අපි බැලුවොත් මෙතන තියෙනවා මේ 6 වෙනි පිටුවේ 1842 රොස්ඩේල් සම්මත සම්පකාර මූලධර්ම. එතකොට මේ රොස්ඩේල් මේගොල්ලෝ මේ ප්‍රතිපත්ති මත තමයි සම්පකාර ව්‍යාපාරය ආරම්භ කළේ. මේ තියන්නේ ඒවා තමයි ඒ 1844 ඒගොල්ලෝගේ සම්පකාර ප්‍රතිපත්ති. විවෘත ස්වේච්ඡා සමාජිකත්වය, ප්‍රජාතන්ත්‍රවාදී පාලනය, සහභාගීත්වය මත අනුව ප්‍රතිලාභ ගෙවීම, අනුග්‍රහක ප්‍රතිගෙවීම, සම්පකාර අධ්‍යාපනය හා පුහුණුව, ස්වෛරීභාවය හා නිදහස, සමාජික ආර්ථික සහභාගීත්වය, උසස් තත්ත්වයේ භාණ්ඩාර සේවා අලෙවිය, සමාජය ගැන සැලකිලිමත් බව. මෙන්න මේ ප්‍රතිපත්ති 9 පදනම් කරගෙන තමයි 1995 මැන්චෙස්ටර් වල තිබ්බු සම්පකාර සමිති සම්මේලනයේදී, ජාත්‍යන්තර සම්පකාර සමිති සම්මේලනයේදී සම්පකාර ප්‍රතිපත්ති ප්‍රකාශයට පත් කරලා තියෙනවා. ඒ සමුළුවේදී සම්මත කරගත්තුවා තමයි ඒකට පදනම් වුණේ 1844 ඒවමයි. අපි බලමු ඒකට සමානව තියෙන්නේ. පළවෙනි එක තමයි විවෘත හා ස්වේච්ඡා හා විවෘත සමාජිකත්වය. මෙතන ලියන්න ස්වේච්ඡා හා විවෘත සමාජිකත්වය. ස්වේච්ඡාමය හා විවෘත සමාජිකත්වය. එතකොට මොකක්ද ඒ කියන්නේ? දැන් අපි මේ සම්පකාර සමිතිය වලට ಜಾති, ආගම්, කුලමල, ස්ත්‍රී-පුරුෂ මේ කිසිම ભેදයකින් තොරව සුසුකම් ලද ඕනෑම පුද්ගලයෙකුට එයාගේ කැමැත්තෙන් සමාජිකත්වය ගන්න පුළුවන්. ඒක තමයි එතන කියන්නේ. දෙවෙනි එක ලියන්න ප්‍රජාතන්ත්‍රවාදී සමාජික පාලනය. මම ඒක පැහැදිලි කරා. ප්‍රජාතන්ත්‍රවාදී සමාජික පාලනය. සමාජිකයන්ගේ ඡන්දෙන් තේරුපත් වූ නියෝජිතයන්ගෙන් තමයි මේක පාලනය වෙන්නේ. එතකොට මුලින්ම කාරක සභාව ප්‍රාදේශීය ගම්වල ප්‍රාදේශ සභාව වලට කාරක සභිකයන් තෝරගන්නවා. ඒ කාරක සභිකයන් මහ සභාවට ගිහිල්ලා සාමාන්‍යයෙන් පාසිලකම් කොට්ටාසකින් තමයි මහ සභාවක් හැදෙන්නේ. ඒ මහ සභාවට ගිහිල්ලා ඒ ඡන්දෙන් තමයි පාලනය කරන නියෝජිතයන් පත් කරගන්නේ. හින්දා මේකේ වැඩි දෙනාගේ කැමැත්තෙන් පත් වෙන හින්දා ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් දක්නට ලැබෙනවා. තුන්වෙනි එක තමයි සමාජික ආර්ථික සහභාගීත්වය. සමාජික ආර්ථික සහභාගීත්වය. ඒක ලියා ගන්න. සමාජික ආර්ථික සහභාගීත්වය. එතකොට කොටස් ප්‍රාග්ධනයට සමාජික මුදල් පොලියක් ගෙවන්න නම් මේ සීමිත ප්‍රමාණයක් වීම, අතිරික්ත සමාජිකයන්ගේ යහපතට යෙදවීම, ලාභාංශ වශයෙන් මොහොතේ බෙදාම. එතකොට ඉන්න සමාජිකයන්ගේ ආර්ථික සුබ සාධනයේ උදෙසා තමයි මේක පිටුලා තියෙන්නේ. කොටස් ප්‍රාග්ධනයට මේ ලාභාංශයක් ගෙවන්න පුළුවන්. අතිරික්ත ගනුදෙනු කළ වටිනාකම මත ගෙවා බෙදා හරින්න පුළුවන්. විශේෂයෙන්ම දැන් අපි උදාහරණයක් ගත්තොත් එimhe දීවරයන් එකතු වෙලා ඒගොල්ලොන්ගේ ආර්ථික සුබ සිද්ධිය උදෙසා දීවරයන්ගේ සම්පකාර සමිතියක් හදනවා. ඊළඟට කොහු නිපදවන්නන් එකතු වෙලා ඒගොල්ලෝ කොහු නිපදවන්නන්ගේ සම්පකාර සමිතියක් හදාගන්න පුළුවන්. කිරි ගොවීන් එකතු වෙලා කිරි ගොවීන්ගේ සම්පකාර සමිතියක් හදාගන්න පුළුවන්. ඒතකොට ඒගොල්ලෝ හදාගන්න එක තමන්ගේ සමාජිකයන්ගේ ආර්ථික සුබ සාධනයේ උදෙසා. ස්වෛරීභාවය හා නිදහස. ස්වෛරීභාවය හා නිදහස. සම්පකාර අධ්‍යාපනය, පුහුණුව හා තොරතුරු. එතකොට මේ සමාජිකයන්ට එහි වැඩ කරන සේවකයන්ට සම්පකාර ව්‍යාපාරය පිළිබඳ අධ්‍යාපනය, පුහුණුව හා තොරතුරු ලබා දෙන්න ඕනේ. ලංකාවේ තියෙනවා සම්පකාර අභ්‍යාස විද්‍යාලය පොල්ගොල්ල නුවර පිහිටලා තියෙන්නේ. ඊළඟට සම්පකාර පාසල් මේ සමාජිකයන්ට පුහුණුව ලබා දීම සඳහා. එතකොට 6 වෙනි එක සම්පකාර සමිතිය අතර සහයෝගය. සම්පකාර සමිතිය අතර සහයෝගීතාවය. දැන් ඔබ දන්නවා මේ විවිධ සම්පකාර සමිති තියෙනවා. සම්පකාර සමිතිය අතර සහයෝගීතාවය
මෙතන ලියන්න විවිධ සම්පකාර සමිතිය. මෙතන මේ එක එක මට්ටම් වල එක එක ශේෂ්ත්‍ර වල සම්පකාර සමිති තියෙනවා. පාරිභෝගික සමිති, විවිධ සේවා සම්පකාර සමිති, ණය දෙන සම්පකාර සමිති, ඒ වගේ තියෙනවනේ විවිධ වර්ග. ඊළඟට ප්‍රාදේශීය මට්ටමේ, ජාතික මට්ටමේ, අන්තර්ජාතික මට්ටමේ මේ සියලු සම්පකාර අතර සෝදශීලීව කටයුතු කිරීම සම්පකාර ව්‍යාපාරයේ ප්‍රතිපත්තියක්. හත්වෙනි එක, එතකොට හත්වෙනි එක සමාජය ගැන සැලකිලිමත් වීම. තම සමාජිකයන්ගේ සුබ සාධනය වගේම සමාජ වගකීමක් ඒගොල්ලන්ට තියෙනවා. සමස්ත සමාජයෙන් තිරසර සංවර්ධනයට කටයුතු කරන එක. ස්ථිරසාර සංවර්ධනයට. එතකොට සමාජිකයන්ට වගේම වෙනත් සමාජ වගකීම් ඇල්මැති පාර්ශ්වයන්ට ඉටු කරන අවස්ථා තියෙනවා. එතකොට මේවා තමයි මේ 7 සම්පකාර ව්‍යාපාරයේ ප්‍රතිපත්ති. මතක තියාගන්න මේ ප්‍රතිපත්ති සඳහා පදනම් වුණේ මේ රොස්ඩේල් වල සම්මත කරගත්තු සම්පකාර මූල ධර්ම. එහෙම නැත්නම් අපි ප්‍රතිපත්ති කියලා කියනවා. ඒවමයි සැලකිල්ලට ලක් වුණේ. ඊළඟට අපි බලමු සම්පකාර සමිතිවල වාසි. සම්පකාර සමිතිවල වාසි. ඉස්සලා ලියා ගන්න මම පැහැදිලි කරන්න. පළවෙනි එක සම්පකාර සමිතියක් ආරම්භීම පහසු වීම. සම්පකාර සමිතියක් ආරම්භ කිරීම පහසු වීම 10 දෙනෙක් එකතු වෙලා පහසුවෙන් සහ අඩු මුදලකින් ආරම්භය හැකි වීම. 10 දෙනෙක් එකතු වෙලා පහසුවෙන් අඩු මුදලකින් ආරම්භය හැකි වීම. පළවෙනි එක. දෙවෙනි එක ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් පැවතීම. ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් පැවතීම. ඊළඟට අත්‍යවශ්‍ය භාණ්ඩ හා සේවා සාධාරණ මිලකට සැපයීම. අත්‍යවශ්‍ය භාණ්ඩ හා සේවා සාධාරණ මිලකට සැපයීම. විවිධ ශේෂ්ත්‍රවල ව්‍යාපාර කටයුතු කළ හැකි වීම. විවිධ ශේෂ්ත්‍රවල ව්‍යාපාර කටයුතු කළ හැකි වීම. අන්‍යෝන්‍ය සහයෝගයෙන් කටයුතු කිරීම. සමිතිය උපයන අතිරික්තය සමාජිකයන් සතු කිරීම හෙවත් අනුග්‍රාහක ප්‍රතිගිවීම. සමිතිය උපයන අතිරික්තය සමාජිකයන් සතු කිරීම හෙවත් අනුග්‍රාහක ප්‍රතිගිවීම. එතකොට පළවෙනි එක තමයි මේක ආරම්භ කරන්න පහසුයි. 10 දෙනෙක් එකතු වුණා නම් ආරම්භ කරන්න පුළුවන් අඩු මුදලකින්. ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් තියෙනවා. ඒක වාසියක්. වැඩි දෙනා කැමැත්තම තීරණ ගන්න පුළුවන්. විශේෂයෙන්ම අත්‍යවශ්‍ය භාණ්ඩ සේවා සාධාරණ මිලට සපයන්න. දැන් විශේෂයෙන්ම රටේ තියෙන අර්බුදකාරී අවස්ථාවක සම්පකාර ව්‍යාපාරය හරහා අත්‍යවශ්‍ය භාණ්ඩ සාධාරණ මිලකට බෙදා හරින්න පුළුවන්. ඊළඟට විවිධ ශේෂ්ත්‍රවල ව්‍යාපාර කටයුතු කරන්න පුළුවන්. ඊළඟට එකිනෙකා අතර සහයෝගයෙන් කටයුතු කරන්න පුළුවන්. අන්‍යෝන්‍ය සහයෝගය කියන්නේ ඒක. ඊළඟට සම්මිතිය උපයන අතිරික්තයේ සමාජිකයන් සතු කිරීමවත් අනුග්‍රාහක ප්‍රතිගෙවීම. එතකොට සමිතියේ සමාජිකයා සමිතියත් එක්ක ගනුදෙනු කළ ප්‍රමාණය මත තමයි එයාට ලාභ හිමි වෙන්නේ. ඊළඟට අපි බලමු මේ සම්පකාර ව්‍යාපාරයේ සීමා කීපයක්. එතකොට මේ පළවෙනි එක තමයි මූල්‍ය සම්පාදන මාර්ග සීමිත වීම. අපි අර සමාජිකයන්ගේ කොටස් ප්‍රාග්ධනය ඉන්නේ මේක පවත්වාගෙන ඉන්නේ.
එතකොට මූල්‍ය සම්පාදන මාර්ග සීමිතයි. සම්පකාර ප්‍රතිපත්තිය මතම පීඨා කටයුතු කිරීමට සිදු අර අපි කතා කරන්නේ ප්‍රතිපත්ති කීපයක්. ඒ ප්‍රතිපත්ති හතෙන් පිටපයින්න බෑ. ඒ පිටපැනලා කටයුතු කරන්න සම්පකාර සමිති වලට බෑ. ඒ වලින් සීමා කරලා තියෙනවා. සම්පකාර සමිතිය වල තියෙනවා ව්‍යාපාර ඒවා මේ සීමිත කාලයක් විවෘත වෙලා තියෙනවා. උදේ 8 මාට විතර පටන් ගන්න 4 මාර 5 වෙද්දී අවසන් කරනවා. නමුත් අනිත් පෞද්ගලික අංශයේ තියෙන වෙළඳසැල් ඊට වඩා වැඩි කාලයක් ආරම්භ කරලා තියෙනවා. එහෙනම් මේ ඒක අවාසියක්. රජයේ මැදිහත්වීමේදී අර ප්‍රජාතන්ත්‍රවාදී පාලනය තියෙන හින්දා විශේෂයෙන්ම කාරක සභාවලට සභිකයන් පත් කිරීමේදී ඡන්ද බලය තියෙන්නේ. ඡන්ද බලයෙන් පත් කරන්නේ. එතකොට අර වර්තමානයේ තියෙන මේකේ මුහුණුවරක් තමයි මේ දේශපාලන පක්ෂ නියෝජනය කරමින් තමයි ඉදිරිපත් වෙන්නේ. එතකොට මේකට දේශපාලන මුහුණුවරක් ගත්තාම දේශපාලන හිතවාදී අය තමයි පරිපාලනයට යන්නේ. ඒක හොඳ දෙයක් නෙමෙයි. වර්තමානයේ සම්පකාර ඡන්දය කියන්නේ හරියට දේශපාලන පක්ෂ නියෝජනය කරමින් මැතිවරණයක් වගේ තමයි තියන්නේ. එතකොට ඒක හොඳ ලක්ෂණයක් නෙමෙයි ඒක. දේශපාලන හිතවාදීන් තමයි එතකොට යන්නේ. සුස්කම් තියන අයට ඒකට යන්න බැරි වෙනවා. ඊළඟ ණයට බහන්න අලෙවි කරන්නේ නැහැ. ඒක නිසා ඒක අවශ්‍යයක්. මොකද අපි දන්නවා ගම්බද තියෙන වෙළඳසැල් වල ගොඩක් ණයට අලෙවි කරලා ආදායම උපයලා තමයි ගෙවන්නේ. ඉතින් මේකේ එහෙම ලක්ෂණයක් නැහැ. කළමනාකරණ මණ්ඩලයේ ඡන්දයෙන් තොරාපත් වන නිසා බොහෝ විට කාර්යක්ෂම වීමද මම කිව්වේ සුස්කම් ඇති අය නෙමෙයි යන්නේ. අර දේශපාලන හැකියාවන් තියන අය යනවා. නමුත් කළමනාකරණ හැකියාවන් තියන අය බොහෝ දුරට ඒකටපත් වෙන අඩු ව්‍යවසායකත්වයක් කියලා කළමනාකරණ හැකියාව තියන අය පත් වෙන්නේ නැහැ. ඊළඟට සම්පකාර ව්‍යාපාර ලියාපදිංචි කිරීමේ ක්‍රියාපටිපාටි. දැන් ශ්‍රී ලංකාවේ සම්පකාර ලියාපදිංචි කරන්නේ 1972 සම්පකාර සමිති පනත යටතේ. සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවේ සම්පකාර සමිති දෙපාර්තමේන්තුවේ ඉන්නවා සම්පකාර සංවර්ධන කොමසාරිස් කෙනෙක්. දැන් මෙයා මේකේ බලතල පළාත් වලට පවර්ලා තියෙනවා. ඉතින් පළාත් 9 පළාත් සභාවල පළාත් 9 පළාත් සම්පකාර සංවර්ධන කොමසාරිස් වරුන් ඉන්නවා දැන්. දැන් අර ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ බලය බෙදීම මත පළාත් සභාව ඇති කරන්නේ 13 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 13 වෙනි සංශෝධනයෙන්. ඒ පළාත් සභාව ඇති කරන් පස්සේ දැන් පළාත් මේ සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවේ බලතල පළාත් 9ට බෙදලා දීලා තියෙනවා. ඒකට පළාත් තුලත් හැම පළාතකම පළාත් සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවක් තියෙනවා. ඒකේ පළාත් සම්පකාර සංවර්ධන කොමසාරිස් කෙනෙක් ඉන්නවා. දැන් අපි ප්‍රධාන සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවට යන්න ඕනේ. මේ පළාත් සභාවේ ලියාපදිංචි කරන්න පුළුවන්. එතකොට සම්පකාර සමිතියක් ලියාපදිංචි කිරීමේ වයස අවුරුදු 18 වැඩි ඕනෑම පුද්ගලයන් 10 දෙනෙක් මේ ලියවිලි ටික ඉදිරිපත් කරා නම් පුළුවන් සම්පකාර සමිතියක් ලියාපදිංචි කරන්න. පළවෙනි එක තමයි ආයුධම් පත්‍රය. මේකට නියමිත ආයුධම් පත්‍රයක් තියෙනවා. ඊළඟට අතුරු ව්‍යවස්ථාවේ පිටපත් දෙකක්. එතකොට සමිතියක් යෝජනා සම්මත කරගෙන සමිතියක් ආරම්භ කරපු කියලා අපි ඒකට ඒ සමිතිය මොනවද කරන්නේ, මොනවද තියෙන ආර්ථික කටයුතු, මොනවද තියෙන සමාජිකයන් කොහොමද බඳවගන්නේ, මොන සමාජිකයන්ද ගන්නේ, ණය දෙන සම්පකාර සමිතියක්ද, එහෙම නැත්නම් පාරිභෝගික සම්පකාර සමිතියක්ද, එහෙම නැත්නම් මොන ශේෂ්ත්‍රයක් එකක්ද ආරම්භ කරන්නේ, අන්න ඒවා පිළිබඳව අපි නියම කරගන්න එකඟතාවයක් තමයි ව්‍යවස්ථාවක් කියලා කියන්නේ. ඒ අසම්මත කරගන්න කාර්යයන් ටික ව්‍යවස්ථාවක් බවට පත් වෙනවා. වැඩි දෙනෙක් කැමතිෙන් සම්මත කරගත්තාම ඉතින් ඒ ව්‍යවස්ථාව පිටපත් දෙකක් යවන්න ඕන. යෝජිත ආර්ථික කටයුතු වල යෝග්‍යතාවය දක්වන වාර්තාවක්. දැන් ඊට පස්සේ ඇයි මේ සම්පකාර සමිතිය ආරම්භ කරන්නේ? ඒකේ වාසි ඒ කියන්නේ ආර්ථික කටයුතු වල යෝග්‍යතාවය මෙන්න මේ කාරණා නිසා තමයි සම්පකාර සමිතිය ආරම්භ කරන්නේ. ඒ දැක්වෙන වාර්තාවක්. සම්පකාර සමිතිය ලියාපදිංචි සඳහා වූ යෝජනා සම්මත වූ මහා සභා රැස්වීම වාර්තාව. එතකොට යෝජනා සම්මත කරගත්තු මහා සභා රැස්වීම වාර්තාව උනේ ඉල්ලුම් පත්‍රයට අත්සන් ලැබූ සමාජිකයන් සමාජික ගාස්තු දැන් මේ ඉල්ලුම් පත්‍රය අත්සන් කරන සමාජිකයන් ඒ සමාජික ගාස්තු ගෙවන ලද බවටත් එකී මුදල කාර්ක සභාවේ භාරකත්වයේ පවතින බවටත් කාර්ක සභාවේ සහතිකයක් සමිතිය පිහිටි ලිපිනයට ළඟා විය හැකි මාර්ගය දැක්වෙන මාර්ග සිතීමක්. මොකද මේක බලන්න එනවා සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුවෙන්. එතකොට ඒවා බලලා බලන්න එන්න මාර්ග සිතීමක් ඕනේ. මොකද ඒ සම්පකාර සමිතියේ කාර්යාලය
හිටි ස්ථානයට එනවා ඇවිල්ලා පරීක්ෂා කරලා බලලා තමයි ඒක ලියාපදිංචි කරන්නේ. ඉල්ලුම් පත්‍රය සමග ඉදිරිපත් කළ ලියවිලි සම්පකාර පන්තිට අනුකූල බව සම්පකාර සංවර්ධන කොමසාරිස්වරයා පරීක්ෂා කිරීමෙන් අනතුරුව ලියාපදිංචි කිරීමේ සාතිකය නිකුත් කරනවා. ඊළඟට බලමු මොනවද මේ සම්පකාර ව්‍යාපාරයේ ප්‍රවණතා. පළවෙනි එක ලියා ගන්න ස්වයං සේවා වෙළඳසැල් ආරම්භීම හා ස්වයං සේවා වෙළඳසැල් ආරම්භීම හා වෙළඳසැල් නවීකරණය කිරීම. ස්වයං සේවා වෙළඳසැල් ආරම්භීම සහ වෙළඳසැල් නවීකරණය කිරීම. උදාහරණ තමයි කෝප් සිටි, මිනි කෝප් සිටි, මිනි කෝප් සිටි, මිනි කුඩා කියන්නේ මිනි කෝප් සිටි, ඊළඟට කෝප් සුපර්, මෙගා කෝප් සිටි, මිනි කෝප් සිටි, කෝප් සුපර්, මෙගා කෝප් සිටි. දැන් මේ ඔබට පේනවාද දැන් සම්පකාර ව්‍යාපාරයේ පෞද්ගලිකංශ තියෙන ව්‍යාපාරات එක්ක තරඟ කරන්න පුළුවන් විදියට මේක නිර්මාණය කරලා තිනවා. මේ කෝප් සිටියක්, මේ මිනි මෙතන තියෙන මේ මිනි කෝප් සිටි දැන් සාමාන්‍ය මේ අපේ කුඩා නගරවලත් තියෙනවා. දැන් ගල්ටන වන්දියේ තියෙනවා මිනි කෝප් සිටියක්. ඊළඟට පොල්පිදුම නගරෙත් තියෙනවා ඒ වගේ මිනි කෝප් සිටි. ගම්වලත් දැන් ඒක ආරම්භ කරලා තිනවා අර පෞද්ගලිකංශයත් එක්ක තරඟ කිරීමට අවශ්‍ය නිසා. ඊළඟට මේ තියෙන්නේ මෙගා කෝප් සිටි. විශාල සාමාන්‍ය ලංකාවේ සුපිරි වෙළඳසැලක් හා මට්ටමට මේ ගෙනල්ලා තියෙනවා මේ පෞද්ගලිකංශයත් එක්ක තරඟ කරන්න. ඊළඟට මේ කෝප් සුපර් කියන ආයතන මේ ඒ වගේ මේ දැන් නවීකරණය කරලා තියෙනවා පෞද්ගලිකංශයත් එක්ක තරඟ කරන්න පුළුවන් විදියට. ඒක සම්පකාර ව්‍යාපාරයේ ප්‍රවණතාවයක්. ඊළඟ කාරණය තමයි දෙවෙනි එක ලියන්න නව ව්‍යාපාර ශේෂ්ත්‍ර වලට පිවිසීම. නව ව්‍යාපාර ශේෂ්ත්‍ර වලට පිවිසීම. උදාහරණ සම්පකාර රක්ෂණය, සම්පකාර කල්බදු, ලීසින් එක කියන්නේ කල්බදු, ෆිනෑන්ස් හා ලීසින්, සම්පකාර කල්බදු, ඉන්ධන පිරවුම්හල්, වැවිලි ශේෂ්ත්‍රය, කර්මාන්තශාලා, නිවාස ව්‍යාපෘති. වැවිලි ශේෂ්ත්‍රය, කර්මාන්තශාලා, නිවාස ව්‍යාපෘති. දැන් මේ තියෙන්නේ දැන් මේවා පොල්පිටිගම නගරයේම තියෙනවා. කෝපරේටිව් ඉන්ෂුරන්ස් සම්පකාර රක්ෂණ සමාගම. සනසෙත් තියෙන සම්පකාර ණයදෙන සම්පකාර සමිතියක් ඒකෙත් රක්ෂණ කටයුතු කරනවා. ඊළඟට මේ සම්පකාර ග්‍රාමීය බැංකුව, මේ කෝපරේටිව් ලීසින්, ඒ කියන්නේ කල්බදු සහ ඒ කල්බදු පාසුකම්. ඊළඟට දැන් අතන ලියන්න බැරුණා මේ රෝහල් පවත්වාගෙන දැන් කුරුණෑගල නගරයේම තියෙන සම්පකාර කෝපරේටිව් හොස්පිටල් එක ඒ වගේ රෝහල් කටයුතු ඒවත් කරන උදාහරණ ලියන්න රෝහල් පවත්වාගෙන යාම. දැන් මේ කුරුණෑගල තියෙන විශාලම රෝහලක් තමයි මේ
කුණායල් මහරෝලට ඊළඟට තියෙන්නේ මේ කෝපරේටිව් හොස්පිටල් එක හොඳ රෝහලක් මේ සම්පකාර ව්‍යාපාරය හරහා තමයි ඒක පාලනය වෙන්නේ සම්පකාර සමිතියක් ඒක ඊළඟට මේ සීමාසහිත ගාල්ල සම්පකාර රෝහල ඊළඟට මම කිව්වේ නිවාස ව්‍යාපෘති මේ විශේෂයෙන්ම ගම්පහ දිස්ත්‍රික්ක ආශ්‍රිතව මේ වගේ විශාල නිවාස ව්‍යාපෘති සම්පකාර මේ සනස තමයි කරන්නේ සම්පකාර සමිතිය හරහා තමයි කරන්නේ සීමා සහිත ගම්පහ සනස සංගම මේගොල්ලෝ තමයි මේ ව්‍යාපෘති කරන්නේ මේ ඉන්ධන පිරවුම් මල කෝපරේටිව් දැන් ඔබට අපි මේ ගත්තොත් එහෙම ගල්ටන්නව හන්දියේ තියෙන ඉන්ධන පිරවුම් මලත් සනසට අයිති සම්පකාර සමිතියකට අයිති ඒ වගේ විවිධ නිවාස ව්‍යාපෘති ඉන්ධන පිරවුම් මල් ඊළඟට මේ තියෙන නුවරඑළිය සීමාසහිත වැලිමඩ සීමාසහිත වැලිමඩ විසේව සම්පකාර සමිතිය ඒකත් මේගොල්ලෝ මේ නිවාස ව්‍යාපෘතිය සැලසුම් කරපු එක. දැන් ඒ වගේ මේ දැන් මේ වාණිජ මුහුණු රත් දෙන්න සම්පකාර වලට වර්තමානයේ විවිධ වැඩසටහන් ක්‍රියාත්මක කරන සම්පකාර ව්‍යාපාරය ඊළඟ ප්‍රවණතාවය ලියන්න ජංගම වෙළඳ පොළවල් ආරම්භීම ජංගම වෙළඳ පොළවල් ආරම්භීම සම්පකාර මේ සමිති හරහා ගෙදරටම බහඬ ගෙනල්ලා දෙන ක්‍රම ජංගම වෙළඳසැල් එහෙම වැඩසටහනක් තමයි වරාංග තුල ලියන්න ගමින් ගමට දොරින් දොරට කියන වැඩසටහන. ඒ සම්පකාරයේ බහඬ නිවසට බෙදා හැරීමේ වැඩසටහන. ගමින් ගමට දොරින් දොරට ඒ වගේ වැඩසටහන් දැන් අලුතින් කරනවා. ඊළඟට විද්‍යුත් ගෙවීම් ක්‍රම භාවිතා කිරීම. විද්‍යුත් ගෙවීම් ක්‍රම භාවිතා කිරීම දැන් වර්තමානයේ මේ සම්පකාර නවීන වෙළඳසැල් වල ණය කාඩ්පත් හර කාඩ්පත් මේ වලින් ගනුදෙනු කරන ඒ විද්‍යුත් මුදල් පැවරුම් යන්ත්‍රයෙන්ම සවි කරලා අලුත් තාක්ෂණය භාවිතා කරලා ගනුදෙනු කරන අවස්ථා දක්නට ලැබෙනවා. තව ප්‍රවණතාවයක් ලියන්න සම්පකාර සමිති පනත සංශෝධනය කිරීම. සම්පකාර සමිති පනත ක්‍රමාවක් ප්‍රතිපත්ති සංශෝධනය කිරීම. සම්පකාර සමිති පනත සහ ප්‍රතිපත්ති සංශෝධනය කිරීම. ඊළඟට සම්පකාර නීති සංශෝධනය කිරීම. අන්න ඒ වගේ ප්‍රවණතා කීපයක් දක්නට ලැබෙනවා. හරි ළඟට සම්පකාර ව්‍යාපාර උන්නතිය සඳහා යෝජනා කීපයක් මේ අපිට පෙන්ලා දෙනවා මේ සම්පකාර විවෘත තබන වේලාවන් දීර්ඝ කිරීම. අර රාත්‍රී කාලේ පවා ඇරලා තියෙනවා නම් පෞද්ගලික අංශයත් එක්ක සුප්‍රීවලන්ස් වගේ තරම් කරන්න පුළුවන්. ඊළඟට ණයට බහඬ අලෙවි කිරීම සම්බන්ධ අවධානය යොමු කිරීම. කළමනාකරණ මණ්ඩලය සඳහා දක්ෂ පළපුරුදු කාර්යක්ෂම සේවකයන් පිරිසක් තෝරා ගැනීම. ඊළඟට විවිධ ප්‍රවර්ධන උපක්‍රම භාවිතා කිරීම. දැන් ඔබ දැක්කා මම ඉස්සෙල්ලා පෙන්නපු පින්තූරවල ඒ දැන්වීම් විශේෂයෙන්ම පළ කරලා තිබ්බා අලුත් ප්‍රවර්ධන විදිහට මේ වගේ අන්තර්ජාලය ඔස්සේ මේ දාලා තියෙන ඒවා ඊළඟට මේ තියෙන්නේ පුවත්පත් දැන්වීම් මේ වගේ අලුත් ප්‍රවර්ධන සම්ප්‍රදායික ප්‍රවර්ධනකමින් බැහැර වෙලා අන්තර්ජාලය සමාජ මාධ්‍ය මේවා හරහා ප්‍රවර්ධන කිරීම එක යෝජනාවක්. විවිධ ප්‍රවර්ධන උපක්‍රම පාවිච්චි කිරීම. එතකොට සම්පකාර ව්‍යාපාරය අර විවිධ ශේෂ්ත්‍රවල ඒවා මිනිස්සු අතරට ගෙන යන්න පුළුවන්. පාරිභෝගිකය ආකර්ෂණය කරගන්න පුළුවන්. ස්වයං සේවා වෙළඳසැල් තවදුරටත් ව්‍යාප්ත කිරීම. ස්වයං සේවා වෙළඳසැල් ඔබට මම ඒවා පෙන්වුවා. ඒ වගේ ඒවා තවදුරටත් ව්‍යාප්ත කරන එක. පාරිභෝගික ආකර්ෂණය සඳහා විවිධ වෙළඳසැල් දර්ශන ලෙස සකස් කිරීම. පාරිභෝගික ආකර්ෂණය සඳහා වෙළඳසැල් දර්ශන ලෙස සකස් කිරීම. සමාජික ප්‍රතිලාභ වැඩි කිරීම. සමාජික ප්‍රතිලාභ වැඩි කිරීම. ඊළඟට
නව සමාජිකයන් බඳවා ගැනීමට වැඩපිළිවෙලක් සකස් කිරීම. දැන් මේකේ අපි සම්ප්‍රදායික සමාජිකයෝ තමයි තවදුරටත් ඉන්නේ. අලුත් තරුණ පරම්පරාව මේකට ආකර්ෂණය අඩුයි. ඒ නිසා ඒගොල්ලෝ සම්බන්ධ කරගෙන නව අදහස් අනුව කරගෙන යන මේ වැඩපිළිවෙලක් සකස් කර ඒක යෝජනාවක් මේ සම්පකාර ව්‍යාපාර උන්නතියට කරන්න පුළුවන්. ඊළඟට පාරිභෝගික සේවා සැපීම සඳහා නවීන තාක්ෂණික ක්‍රම භාවිතය. දර්ශනීය විදිහට අලුත් තාක්ෂණය භාවිතා කරලා පෞද්ගලික අංශයත් එක්ක තරංකාරීව සම්පකාර ව්‍යාපාරය කරගෙන යන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඒක ජනප්‍රිය කරන්න පුළුවන්. ඒ වගේ සම්පකාර ව්‍යාපාරයේ උන්නතියට මේ යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් ශ්‍රී ලංකාවේ සම්පකාර නීතිය තමයි ඒකට පනතක් තියෙන්නේ 1911 තමයි ඉස්සරළම සම්පකාර සමිතිය සීමා රහිත වැල්ලබඩපත්තු ණයදෙන සම්පකාර සමිතිය හැදුවේ මේ 1911 සම්පකාර සමිති ආඥා පනතක් හදලා ඒකට පස්සේ 1972 අංක 5 දරන සම්පකාර සමිති පනත තමයි දැන් මේකට බලපාන්නේ. 1992 නැවත ඒක සංශෝධනය කරලා තියෙනවා. ඒ 52 තත්ත්වයන් තමයි බලපෑත්වෙන්නේ. ඊළඟට සම්පකාර ව්‍යාපාරයේ පෞද්ගලික අංශය සංස්කෘතියට ආකර්ෂණ බව පොදු පිළිගැනීම. ඒ ආකර්ෂණ වීමට හේතු පෞද්ගලික අංශ සමග තරඟ කිරීම නොහැකිව මේවා අපි අවශ්‍යයට කතා කරා. රාජ්‍ය අංශයේ බලපෑම පරිපාලන රාජ්‍ය අංශය ඇඟිලි ගැසීම සේවකයන් ඉතා පහළ මට්ටමේ වැටුප් ගෙවීම. මේක සේවකයන්ට වැටුප් අඩුයි. ආයතනත් එක්ක ගත්තාම සම්පකාර ව්‍යාපාරයේ සේවකයන්ට ගෙවන වැටුප අඩුයි. වංචා දූෂණ අධික වීම. ගුණත්වෙන් අඩු බාල තත්ත්වයේ භාණ්ඩ විකිණීම, ප්‍රසන්න ලෙස සහ ක්‍රමාත් ලෙස සම්පකාර සමිති පවත්වා නොයාම, සීමිත කාලයක් පමණක් විවෘත තැබීම, ණයට භාණ්ඩ අලෙවි නොකිරීම, තෝරාගත් ගැනීමට ඉඩකඩ සීමිත වීම, අවශ්‍ය තරම් භාණ්ඩ වර්ග ප්‍රමාණයක් නොමිති වීම මේ වගේ දුර්වලතා දක්නට ලැබෙනවා. නමුත් ලංකාවේ සම්පකාරය ශ්‍රී ලංකාවේ ආර්ථික සංවර්ධනයට විශාල දායකත්වයක් සපයනවා. මේ ජාතික නිෂ්පාදනයට දායක වෙන විවිධ සේවා සම්පකාර සමිති, නිෂ්පාදන සමිති, සකසුරු අම්මා ණයදෙන සම්පකාර සමිති, කර්මාන්ත සම්පකාර සමිති මේවා තුලින් ජාතික නිෂ්පාදනයට විශාල දායකත්වයක් ලබා දෙනවා. ඊළඟට සේවා නියුක්ති අවස්ථා සම්පකාර ව්‍යාපාරයේ සේවා නියුක්ති විශාල ප්‍රමාණයක් නිර්මාණය කරලා තියෙනවා. ඒක සේවා නියුක්ති නිර්මාණය වෙනවා කියන්නේ සේවා නියුක්ති ඇති වෙනවා කියන්නේ රටේ මිනිස්සුන්ට ආදායම් අවස්ථාවක් ඇති වෙනවා. ආදායම් අවස්ථාවක් ඇති වෙනවා කියන්නේ ඒගොල්ලෝගේ මිලදී ගැනීම හැකියාව ක්‍රය ශක්තිය වැඩි වෙනවා. ක්‍රය ශක්තිය වැඩි වෙනවා කියන්නේ භාණ්ඩ සේවා සඳහා කරන ඉල්ලුම වැඩි වෙනවා. ඉල්ලුම වැඩි වෙනවා කියන්නේ නිෂ්පාදනය වැඩි වෙනවා. මේක වක්‍රාකාරව යන එකක්. ඒක සේවා නියුක්තියට දායක වීම රටේ සංවර්ධනයට හේතු වෙනවා. සොයන් රැකියා සඳහා ණය සැපීමේ ව්‍යාපෘතියන් විශේෂයෙන්ම මේක මූල්‍ය වෙළඳපොළට මුදල් සපයන ප්‍රධාන ක්‍රමවේදයක් සම්පකාර සමිති වල තියෙනවා ණයදෙන සම්පකාර සමිති. ඒ ණයදෙන සම්පකාර සමිති හරහා පුළුවන් විවිධ රැකියා අවස්ථා ආරම්භ කරන්න සොයන් රැකියා ආරම්භ කරන්න ණය දෙන්න. ආර්ථික අවපාත වලට මුහුණ දීමේ සහයෝගය. එතකොට යම් ආර්ථික අවපාත මේ වගේ වසංගත තත්ත්ව උදාහරණවම පාරිභෝගිකයන්ට පාරිභෝගික ද්‍රව්‍ය බෙදා හැරීම සම්පකාර දෙපාර්තමේන්තුව වෙළඳසැල් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට උද්දමන අවස්ථාවල ජීවන වියදම් පහත එළීමට සහාය. එතකොට භාණ්ඩ වල මිල අඩු කරන විශේෂයෙන්ම සම්පකාර ව්‍යාපාරයේ තියෙන වෙළඳසැල් හරහා භාණ්ඩ විකුණනකොට අඩු මිල ගණන් වලට විකුණන්න පුළුවන්. ඒ අවස්ථා රජය ලබා දෙන්නේ සම්පකාර ව්‍යාපාරයට. ඒ ඉඳා ඒ උද්දමනකාරී අවස්ථාවේදී ජීවන වියදම් පහත එළීමට සහාය වෙනවා. අර්බුදකාරී අවස්ථාව විශේෂයෙන්ම වසංගත තත්ත්වයන් වලදී සම්පකාර ව්‍යාපාරයේ වෙළඳසැල් හරහා තමයි භාණ්ඩ දෙන්නේ අඩු මිලට. ඒක නිසා ඒ තත්ත්වයන් වලට උදව් කරනවා සම්පකාර ව්‍යාපාරයේ. සෞඛ්‍ය සේවා සැපීම දැන් අපි දැක්කනේ සෞඛ්‍ය අංශයේ විශේෂයෙන් පෞද්ගලික රෝහල් එහෙම තියෙනවා. ඒ රෝහල් හරහා සෞඛ්‍ය සේවා සැපීම දුප්පත්කම දුරු කිරීමට කටයුතු කිරීම තිරසර සංවර්ධනයට හේතු වෙනවා. ශ්‍රී ලාංකේයන් අතර සමානාත්මතාවයේ සහයෝගිතාවයේ එකමුතුභාවය ඇති කිරීම, ජාත්‍යන්තර සහයෝගිතාවය ඇති කිරීම, ජනතාව අතර ප්‍රතිලාභ ලබා දීම. එතකොට සුබ සාධන සැලසීම සඳහා සම්පකාරය ඉටු කරන සේවාවන්, රජයේ සහන ආධාර බෙදා හැරීම, ස්වභාවික විපත්වලදී අත්‍යවශ්‍ය භාණ්ඩ බෙදා හැරීම, ප්‍රාදේශීය නිෂ්පාදකයන්ගේ ඇතැම් භාණ්ඩ සඳහා වෙළඳපොළ පහසුකම් සැපීම, අත්‍යවශ්‍ය භාණ්ඩ පාරිභෝගික සහනමිට ලබා දීම, වෙළඳපොළේ භාණ්ඩ හිග අවස්ථාවලදී භාණ්ඩ බෙදා හැරීම වගේ සම්පකාර ව්‍යාපාරය සමාජ සුබ සාධනයටත් ලබා දෙන සේවාවන් තියෙනවා. ශ්‍රී ලංකාවේ සම්පකාර සමිති සඳහා නෛතික ප්‍රතිපාදන විශේෂයෙන්ම
1972 අංක 5 දරන සම්පකාර සමිති පනත ඊළඟට 92 සම්පකාර සමිති සංශෝධන පනත මේක තමයි ලංකාවේ සම්පකාර ව්‍යාපාරය හරහා ක්‍රියාත්මක වන පනත වෙන්නේ ප්‍රධාන පනත අංක 1972 අංක 5 දරන සම්පකාර සමිති පනත. ඒතර සංශෝධනය කරලා තියෙනවා මේ අවස්ථාවේදී. ඒතර මේ සංශෝධනෙත් තමයි මෙන්න මේ 1982 සංශෝධනෙන් තමයි සම්පකාර සමිති පනත සම්පකාර සමිති වලට සිදු කළ වෙනස්කම්. ඉස්සර තිබ්බේ රුපියල් 10යි කොටස් අගය දැන් රුපියල් 100 කරලා තියෙනවා. සමාජික තලබ වසරක් ගත මුතු ඡන්ද බල හිමි වෙන්නේ නැහැ. ඊළඟට දේශපාලන පක්ෂ වල නිලධාරීන් පුද්ගලයන්ට සමිති නිලධාරීන් දැමීමට අවසර ලබා දුන්නා. අලුතින් ලියාපදිංචි කරන සමිතියක ඉල්ලුම් පත්‍රයට සම්බන්ධ වන සියලු සමාජිකයන් අත්සන් කරන්න ඕනේ. දැන් ඒ වගේම දැන් මේ මම දාලා තියෙන්නේ මේවා මේ අතිරේකව කියව ගන්න සිලබස් එකේට නියමිත කොටස මම සාකච්ඡා කරා. ලංකාවේ පාසල් සම්පකාර සමිතියක් තියෙනවා. ඊළඟට සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුව තමයි සම්පකාර දෙපාර්තමේන්තුව සම්පකාර කටයුතු නියාමනය කරන සහ පාලනය කරන ආයතනය සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුව. ඒකේ කාර්යභාරය සම්පකාර සමිති ලියාපදිංචි කිරීම, රජයේ ප්‍රතිපත්ති සම්පකාර සමිති වල දැනුම් දීම, සම්පකාර සමිති වල ගිණුම් විගණනය කිරීම, සම්පකාර සමිති වල මහජන පැමිණිලි පරීක්ෂා කිරීම, සම්පකාර සමිති වල තත්ත්ව උසස් කිරීමට උපදෙස් දීම, සම්පකාර සමිති පාලනය කිරීම, මූලික තත් දුර්වල සම්පකාර වලට අරුමුදල් ලබා දීමට සහාය වීම තුළ මතක තියාගන්න. සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුව තමයි සම්පකාරයේ මේ සම්පකාර ව්‍යාපාරය පාලනය කරන අනියාමනය කරන ආයතන. ඒකේ ප්‍රධානය තමයි සම්පකාර සංවර්ධන කොමසාරිස්. මෙහි තමයි අපි ලියාපදිංචි කිරීම කටයුතු ලියාපදිංචි අවලංගු කිරීම මේ සියල්ල මේ පාලනය කරන ආයතනය. ඊළඟට ජාතික සම්පකාර මණ්ඩලය කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ සම්පකාර ව්‍යාපාරය සම්බන්ධයෙන් තියෙන මුදුන් මට්ටමේ සංවිධානය. ඒක සියලුම සම්පකාර සමිති ඒකාබද්ධයෙන් තමයි මේක සකස් කරලා තියෙන්නේ. ඉතින් ඒ ගොල්ලන්ගේ කාර්යභාරය ඊළඟට සම්පකාර සේවක කොමිෂන් සභාව කියලා කියන්නේ සම්පකාර සේවකයන් සම්බන්ධයෙන් ඒ පත්ති ලබා දෙන මාරුවීම් විනයානුකූල කටයුතු ඒවා කරන ආයතනය තමයි සම්පකාර සේවක කොමිෂන් සභාව කියලා කියන්නේ. ඒකට ඒ වගේ සම්පකාර පාලනය කරන ආයතනයේ සම්පකාර සංවර්ධන දෙපාර්තමේන්තුව මුදුන් මට්ටමේ සංවිධානය තමයි සම්පකාර ව්‍යාපාරයේ ශ්‍රී ලංකා ජාතික සම්පකාර මණ්ඩලය. ඊළඟට සම්පකාර සේවක කොමිෂන් සභාව තමයි සම්පකාර සේවකයන් සම්බන්ධයෙන් කටයුතු කරන ආයතනය. මේවා මම අතිරේක කියවීම සඳහා දාලා තියෙන සිලබස් එකේ මේ ආයතන ගැන කතා කරන්න කියලා නෑ. නමුත් ආයතන ගැන දැනුවත් විය යුතු නිසා මේ ලාංඡන සම්බන්ධයෙන්. හරි, එතකොට මේ ලංකාවේ සම්පකාර ව්‍යාපාර සම්බන්ධයෙන් මම පොඩි හැඳින්වීමක් දාලා තියෙනවා කොහොමද ඒක විකාශනය වෙලා ආවේ කියලා. ඒ වගේම මේ විවිධ ඒවල විවිධ සම්පකාර සමිති, සීමාසහිත අධ්‍යාපන සේවකයන්ගේ සම්පකාර හා සකසුම් ආයතන සමිතිය, සීමාසහිත නුවරඑළිය කෘෂිකාර්මික සම්පකාර සමිතිය, ඒ කියන්නේ විවිධ ශේෂ්ත්‍රවල සම්පකාර තිබෙන බව ඔබට පැහැදිලි ඇති.